හැමෝටම සුබ දවසක් කියලා පිළිගන්නවා. අද ගෙනල්ලා තියෙන Lightroom tutorial video series එකේ දෙවෙනි වීඩියෝ එක. කලින් වීඩියෝ එකේ කතා කරේ masking tool එක ගැන. මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ healing කියන tool එක. වීඩියෝ එක කොට දික්කොන්නේ නැති වුණොත් තව එක tool එකක් ගැන කතා කරන්න පුළුවන් ඒ. ඔයාලා කලින් වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒකත් බලලා වෙන්න. හරියන අපි බලමු healing tool එක කොහොමද use කරන්නේ මොකක්ද ඒ කියලා. ෆොටෝ එකක් තෝරගෙන edit කරන්න ආවට පස්සේ මෙතන මේ දෙවෙනියට තියෙන tool එක තමයි healing tool එක. මේකෙන් කරන්නේ දැන් මේකේ මේ මම pimple තියෙන ෆොටෝ එකක් තෝරගෙන තියෙනෙත් ඒක පෙන්වන්න ඕනේ හින්දා දැන් මේ වගේ pimple එක අපිට නැති කරන්න පුළුවන්. මම කියලා දෙන්න කොහොමද කරන්නේ කියලා. මෙන්න මේ වම් පැත්තේ උඩම තියෙන එක සිලෙක්ට් කරලා මෙන්න මේ pimple එක උඩ ගන්න පාට කරන්න තියෙනවා. මෙන්න මේ විදිහට. දැක්කද ඒක නැති වෙනවා. අන්නේ විදිහට අපිට ඔක්කොම ටික අයින් කරගන්න පුළුවන්. පිම්පල් එකක් විතරක් නෙවෙයි ඕනම දෙයක් ඒ විදිහට අයින් කරගන්න පුළුවන්. ඊළඟට මේ වම් පැත්තේ තියෙන tool වලින් දෙවෙනියට තියෙන tool එක තමයි clone tool එක. දැන් clone tool එකෙන් කරන්නේ අපිට එක තැනක තියෙන මොකක් හරි දෙයක් තව තැනකට copy කරගන්න ඕන නම් අන්න ඒක use කරන්න පුළුවන් අපිට. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මෙන්න මෙහෙම. දැන් මේ තොල මං ගන්නම්කො තොලේ රතු පාට තියෙන හොඳට පේනවා. මම මේ කොටස select කරලා අන්න එතකොට ඒක ක්ලෝන් වෙනවා. අපිට ඒක කැමති තැනකින් ගිහිල්ලා තියන්න පුළුවන් මේ විදිහට. තවත් එකක් ඕන නම් ආයෙමත් මෙහෙම සිලෙක්ට් කරලා මේ එන එක අපිට කැමති තැනකින් ගිහින් තියන්න පුළුවන්. අන්න ඒ විදිහට තමයි ක්ලෝන් tool එක use කරන්නේ. මම මේ දැන් මේ විදිහට කරේ ඔයාලට පෙන්වන්න ඕන හින්දා මේක ප්‍රයෝජනවත් වෙන දේවල් තියෙනවා ඉස්සරහට මම ඒවා කියන්නම්. ඔයාලට මේ tool දෙක ගැන යම්කිසි idea එකක් එන්නේ නැති කියලා හිතනවා. ඔයාලා use කරලා බලන්න මේක මොන වගේ තැන් වලට දාන්න පුළුවන් වගේ දේවල්. ඊට පස්සේ තියෙන්නේ අපි මේ tool එකේ size එක අඩු වැඩි කරගන්න. ඒක උඩ touch කරලා මෙහෙම උඩට පල්ලෙහාට කරනකොට size එක අඩු වැඩි වෙනවා. ඊට පස්සේ තියෙන tool දෙකෙන් තමයි feather එකයි opacity එකයි හැම කරගන්න පුළුවන් අපිට. ඒ දෙක නැච්චර useful නෑ. ඒකෙන් සාමාන්‍යයෙන් වෙන්නේ ඔය tool එකේ ඒ අඳින ටිකේ ඝනකම අර විනිවිදභාවය වගේ එහෙම පොඩ්ඩක් වෙනස් වෙන එක විතරයි. ඒක එච්චරම useful දෙයක් නෙවෙයි. ඊට පස්සේ මේ පල්ලෙහා තියෙන delete icon එකෙන් අපිට කැමති දේ select කරලා මෙන්න මේ විදිහට delete කරගන්න පුළුවන් මොකක් හරි එකක් වැරදුනා නම්. ඒක තමයි සරලම healing tool එකේ තියෙන්නේ. හරි. ඊළඟට තියෙන tool එක තමයි මේ crop tool එක. මේ තුන්වෙනියට තියෙන එක. ඒකෙන් තියෙන්නේ අපිට ෆොටෝ එක කැමති ගන්න crop කරගන්න. ඒ කියන්නේ අපිට දැන් මෙන්න 6 කොටස විතරක් මේ ෆොටෝ එක ඉදිරි කරගන්න ඕන නම් මෙන්න මේ විදිහට ඒ කොටස විතරක් ගාන්න crop කරගන්න පුළුවන්. ඒ tool එක නෑ වැඩි දෙයක් නෑ. මේකේ තියෙන icon වලින් මේ උඩින් දකුණු පැත්තේ උඩින්ම තියෙන icon එකෙන් වෙන්නේ මෙතන දීලා තියෙන size වල ෆොටෝ එක crop වෙන එක. ඔයාලට කැමති එකක් දාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ඕනි ගන්න crop කරගන්න මෙතන මේ custom කියන එක තෝරන්න. ඊට පස්සේ මේ දෙවෙනියට lock එක icon එකක් තියෙන්නේ. අන්න ඒකෙන් වෙන්නේ දැන් අපි මේ lock එක මේ විදිහට unlock විදිහට වැටලා තිනවා නම් අපිට මේ දෙපැත්තෙන්ම කැමති ගන්නට එහෙම කරලා අපිට කැමති විදිහට හදාගන්න පුළුවන්. එහෙම නැත්නම් මේකේ lock එක වැටලා තිනවා නම් අපි මේ දකුණු පැත්තේ හරි වම් පැත්තේ හරි ඔය මේ මුළු හතර තියෙන්නේ. අන්නේ මුළු හතරෙන් එක පැත්තක් මෙහෙම අල්ලගෙන කොහෙට හරි පොඩි කරද්දී හරි ලොකු කරද්දී හරි දෙපැත්තෙම ඒ ගාන ඔටෝ වෙනවා. අපිට දෙපැත්තේ වෙන වෙනම හදන්න ඕනේ නැහැ. ඔයාලට කැමති විදිහට එක් කරගන්න පුළුවන්. ඊළඟට තියෙන්නේ rotate කරන tool දෙක. ඊට පස්සේ තියෙන්නේ flip කරන එක. ඒ කියන්නේ වම දකුණ මාරු කරන්න. ඊට පස්සේ තියෙන්නේ උඩ යට flip කරන්න. එච්චරයි crop tool එකේ නම් තියෙන්නේ. ඒක නම් මහ ලොකු දෙයක් නැහැ. ඊට පස්සේ මේ හතරවෙනියට තියෙන tool එක තමයි preset කියන්නේ. ඒ කියන්නේ දැන් අපි මොකක් හරි ෆොටෝ එක එඩිට් කරනවා කියලා හිතන්නකෝ. ඊට පස්සේ අන්තිමට ෆොටෝ එක එඩිට් කරලා ඉවර වෙලා අපිට ඒ ෆොටෝ එක එඩිට් කරන්න අපි පාවිච්චි කරපු settings ටික save කරලා තියාගන්න පුළුවන්. ඒකල්ලා අපි මොකක් හරි තව ෆොටෝ එක එඩිට් කරනවා නම් ඒ ෆොටෝ එක තෝරගෙන අර settings ටික paste කරන්න විතරයි තියෙන්නේ. අපිට ආය වෙනම lightning හදා colors හදා ඉන්න ඕනේ නැහැ. ඔයාලට එහෙම කැමති විදිහට මොකක් හරි එකක් ෆොටෝ එක එඩිට් කරලා ඒකේ settings ටික තව එකට දාන්න ඕනේ කියලා හිතනවා නම් තව ඉස්සරහට edit කරන ෆොටෝ වල ඒවා apply කරන්න ඕන කියලා හිතනවා නම් ඔයාලට ඒ ටික save කරලා තියාගෙන ඉන්න පුළුවන්. අන්න ඒක තමයි සරලව මේ preset කියන එක වෙන්නේ. මෙතන ගියාට පස්සේ මේගොල්ලොම දීලා තියෙන preset ගොඩකුත් තියෙනවා මේ තියෙන්නේ. ඔයාලට මේ කැමති එකක් දාලා බලන්න පුළුවන්. මේ එක එක වෙනස් ඒවා තියෙනවා. එහෙම නැත්නම් ඔයාගේම හදලා ඒක save කරගන්න පුළුවන්. ඒක save කරන්න ඉස්සලා ෆොටෝ එක edit කරලා ඉන්න ඕනේ. ඔච්චරයි සරලම preset tool එකේ තියෙන්නේ. මේක මේ පළවෙනියට තියෙන masking tool එකයි දෙවෙනියට තියෙන healing tool එකයි දෙකම premium features දෙකක්.
මම මේ අර ප්‍රීමියම් මොඩ් ඇප් එක අරන් තියෙන හින්දා තමයි ඒක enable වෙලා තියෙන්නේ. ඔයාලා Play Store එකෙන් නිකම්ම ගන්නවා නම් ඒ දෙකම enable වෙලා නැහැ. ඒක ඔයාලට use කරන්න බෑ. අර මම පළවෙනි වීඩියෝ එකේ description එකේ දාලා තියෙන link එකෙන් ගිහිල්ලා ඒ app එක download කරොත් ඔයාලටත් ඒ දෙක enable වෙලා තියෙන්නේ. මොකද එතන මොඩ් ඇප් එක තියෙන්නේ. හරි. ඊළඟට මේ මෙතන පස්වෙනියේ තියෙන tool එක තමයි auto tool එක. මේකෙන් වෙන්නේ දැන් අපි manually exposure එක highlight shadows වෙනස් කරනවනේ සාමාන්‍යයෙන්. මේ tool එකෙන් අපි එහෙම වෙනස් කරන්න ඕනේ නැහැ මේක use කරනවා නම්. app එකෙන්ම අපිට photo එක ගැලපෙන විදිහට light ටික අඳුරගෙන app එකෙන් මේ ටික වෙනස් කරලා දෙනවා photo එකට ගැලපෙන විදිහට. හැම photo එකකටම එක වගේ වෙනස් වෙන්නේ නැහැ. ඒ photo එකට ගැලපෙන විදිහට ඒ අඳුර ගන්න විදිහට වෙනස් කරලා දෙනවා. අන්න ඒකයි මේකෙන් වෙන්නේ. දැන් මම මේක touch කරලා පෙන්නන්නම්. දැක්කද? අර මේ photo එකට ගැලපෙන විදිහට වැඩියෙන් තියෙන highlights ටික අඩු කරලා shadows ගොඩක් තියෙනවා නම් ඒවත් අඩු කරලා අර ඒ විදිහට ලස්සන හදලා දෙනවා මේකෙන්. කැමති නම් ඒක use කරන්න පුළුවන්. එහෙම නැත්නම් manual එක use කරන්න පුළුවන්. තව දෙයක් කියන්න ඕනේ. දැන් ඔයාලා මෙහෙම edit කරගෙන යද්දී ඔයාලට මොකක් හරි දෙයක් වැරදීමකින් edit වෙලා save වුණොත් එහෙම ඒක undo කරගන්න ඕන නම් මෙතන මේ උඩ තියෙනව නේද වම් පැත්තට ඊතලයක්. අන්න ඒක දෙන්න ඕනේ. එතකොට අපි ඒ කරපු එක undo වෙනවා. ඊට පස්සේ ඒක redo කරන්න ඕන නම් එතන අර මේ පල්ලෙහාට shoot ඊතලයක් වගේ තියෙන්නේ. අන්න ඒක touch කරලා අර දකුණු පැත්තට ඊතලය දෙන්න ඕනේ. හරි එහෙනම් අද tool 4ක් ගැන මම ඔයාලට කියලා දුන්නා. මම ඊතර tool ටික ඊළඟ වීඩියෝ එකෙන් ගේන්නම්. තව වීඩියෝ දෙක තුනක් තමයි සාමාන්‍ය වැටෙන්නේ Lightroom එක ගැන නම්. එහෙනම් channel එක subscribe කරලා තියාගන්න. මේ වීඩියෝ එකට like එකක් දාන්න අමතක කරන්න එපා. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් හැමෝටම සුබ දවසක්.